ඔන්න අද ගිනාවා සඳුන් මචං YouTube නාලිකාවෙන් ගෙන්න තවත් අලුත්ම වීඩියෝ එකක්. අද කියලා දෙන්න හදන්නේ පරිසරයේ තියෙන දේවල් වලින් ගෙදරින් හොයා ගන්න පුළුවන් දේවල් වලින් කැරගෙන කුඩුවක් හදාගන්නේ කොහොමද කියලා. එහෙනම් අපි විරිඳුවකුත් අහගෙනම යමු වීඩියෝ එකට. ආදරයෙන් කවි රස උතුරන්නට කවි රස ඉතිරේවා ඉවර වෙසක් සමරන්නට ආසිරි ඇතුමන් තිබී දේවා ඇතුමන් තිබී දේවා ගෙදර ඉඳන් සමරමු මෙවා රත් බුදු දෙමගුල සිහි කරලා එහෙනම් මිතුරේ නරඹමු අපි කැරගෙන කුඩුව නිමවා කැරගෙන කුඩු සදා බලමු වැඩේට මොනවද ඕනේ වෙන්නේ කියලා. මෙන්න මේ වගේ බයිසිකල් රිම් එකක්. මේ වගේ ලෑලි කෑල්ලක්. ඊට තව මේ වගේ ඩීකේල් දෙකක්. මේ වගේ මෝටරයක්. අයින් කරපු තින්ද ටින් එකකින් අයින් ගත්ත පියනක්. හරි අපි දැන් වැඩේ පටන් ගමු. මුලින්ම මේ ටික අයින් කරලා මේ ලෑල්ල අරගෙන මේ විදියට දෙපැත්තෙන් මේ ලී දෙක ගහගමු බංකුවක් විදියට ඉස්සෙන්න. දෙපැත්තට මේ විදියට බංකුවේ විදියට කකුල් දෙක ගහ ගන්න ඕන හොඳට. හරි අපි දැන් බංකුව හදාගෙන ඉවරයි. මෙන්න මේ මැද තියෙන හිලට මෙතන තමයි බයිසිකල් රිම් එකේ ඇක්සලේ සම්බන්ධ වෙන්නේ. හරි දැන් මෙන්න මේ අපි ගත්ත ටින් තහඩුව අරගෙන බයිසිකල් රිම් එකේ ගෑවෙන්නේ නැති වෙන්න. ඒ කියන්නේ ඒක හයි කරපුවාම ගෑවෙන්නේ නැති වෙන්න ගහගමු ලෑල්ලට හොඳට. මෙන්න මේ විදියට හොඳට තහඩුවට එන දෙකක් තුනක් ගහලා ලෑල්ලට හොඳට සම්බන්ධ කරගන්න. හරි අපි දැන් මේ වයර් එක මේ අපි හයි කරගත්ත ටින් තහඩුවට සම්බන්ධ කරගමු. මොකද අපි කරන්ට් එක දෙන්නේ ඔය වයර් එකෙන් තමයි එක ලයින් එකක් දෙන්නේ. කලින් වීඩියෝ කටහඬ නැතුව කරාට මේ වීඩියෝ එක බලන හොඳට තේරෙන්න ඕන ඉඳ තමයි මේ විදියට කටහඬත් එක්ක කතා කරලා මේ වීඩියෝ එක කරන්න හිතුවේ. හරි දැන් අපේ කුඩුවේ ගොඩක් වැඩ ලොකු වැඩ ටික ඔක්කොම වගේ ඉවරයි දැන්. හරි දැන් මේ තියෙන හිලට අපේ රිම් එකේ ඇක්සලේ ගානට බස්සලා අපි ඇක්සලේ හොඳට බස්සගෙන රිම් එක තදට සම්බන්ධ කරගමු ලෑල්ලට. හොඳට මතක තියාගන්න යට තියෙන තහඩුවට රිම් එකේ යකට ගෑවෙන්න බෑ. ගෑවුනොත් එහෙම කරන්ට් එක දෙන්න බැරුව යනවා, ෂෝට් වෙනවා. මොකද අපි එක ලයින් එකක් දෙන්නේ අපේ රිම් එකේ ඇක්සලෙන්, අනිත් ලයින් එක තමයි ඔය තහඩු රවුමට දෙන්නේ. එතකොට රිම් එකයි තහඩුවයි ගෑවුනොත් ලයින් දෙකම ෂෝට් වෙනවා. එතකොට කරන්ට් එක දෙන්න බැරුව යනවා. දැන් ඔයාලට පේනවා ඇති මම ඇක්සලේට මෙතන නට් එකක් සම්බන්ධ කරගෙන තියෙනවා. එහෙම නට් එකක් සම්බන්ධ කරගත්තේ හෙල්ලෙන්නේ නැති වෙන හොඳට ඉර ගන්න පුළුවන් ඉතින්. දැන් අපිට මෙන්න මේ වගේ තහඩු පටියක් උවමනා වෙනවා. මොකද ස්පෝක් එකක් ගත්තත් ප්‍රශ්නයක් නැහැ. ඒත් මම පාවිච්චි කරලා තියෙන ලෑල්ලේ එක පැත්තක් පොඩ්ඩක් ඒක සමතලා නැහැ, සුමට නැහැ. ඒ හින්දා මම මේ තහඩුව පාවිච්චි කරනවා. මොකද තහඩුව නැමිලා දිගහැරලා ඕන විදියට
යන නිසා මෙන්න මේ විදිහට තහඩුව දැන් අපි ඔතා ගන්න ඕන සෙලෝ ටේප් වලින්. මොකද අපි මේක රන්දන්නේ මේ ස්පෝක් අතරින් රිම් එකේ නිසා. රිම් එකේ එක ලයින් එකක් කරන්ට් එක එනවා. එතකොට මේ දෙක එකට ගෑවුනොත් අපි අර තහඩු පටියෙන් ගන්න එකයි මේ රිම් එකෙන් එන ලයින් එකයි ලයින් දෙක මේකට වුණොත් ෂෝට් වෙන්න පුළුවන් නිසා මේ තහඩු පටිය අපි හොඳට මේ විදිහට සෙලෝ ටේප් වලින් ඔතා ගමු. ඔන්න යාළුවනේ මම කිව්වා ඔයාලට අඩු වියදමකින් මේක කරගන්න පුළුවන් කියලා. ඔයාලට අඩුම රුපියල් 100ක් 150ක් 200ක් යයි මේක හදාගන්න. ඊට වැඩිය යන්නෙම නෑ කොහොමවත්ම. වීඩියෝ එක බලාගෙන යන ගමන් අපි subscribe කරලා like එකක් දාලා comment එකක් දාලා යන්න අමතක කරන්න එපා. මෙන්න මේ විදිහට හොඳට සෙලෝ ටේප් වලින් හොඳට ආවරණය කරගන්න. හරි අපිට දැන් මේ වගේ පොඩි වයර් කෑල්ලක් ඕන වෙනවා. ඒ වයර් කෑල්ල අරගෙන මෙන්න මේ විදිහට තහඩුවට තියලා සෙලෝ ටේප් වලින් අලව ගන්න ඕනේ. අර ඔයා ඔතාගෙන යන ගමන් කෙලින්ම මේකත් තියලා මෙහෙම ඔතාගෙනම යන්න. එතකොට ඉවරයි එකපාරින්ම. ඔයාලට තව මේ වගේ ගොඩක් වීඩියෝ තියෙනවා මගේ channel එකේ. ගොඩක් තේරෙන විදිහට බොහොම ලේසියෙන් කරගන්න පුළුවන් දේවල් වෙසක් එකට ගිහින් බලන්න. ඔම්ම channel එකට මම link එක පල්ලෙහින් දාලා තියන්නම් description එකේ. මේ විදිහට තහඩුව හොඳට සෙලෝ ටේප් වලින් ආවරණය කරගන්න. මතක ඇතුව අනිවාර්යෙන්ම යටපැත්තෙන් පොඩි කොටසක් ආවරණය කරගන්නේ නැතුව ඉතුරු කරගන්න. මොකද තහඩුවේ ගෑවෙන්න තියෙන්නේ ඒ කොටස නිසා. නැත්තම් ඔයා මුළු කොටසම සෙලෝ ටේප් වලින් ආවරණය කරගත්තොත් කරන්ට් එක එන්න ගෑවෙන්න තැනක් නැති වෙනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මම යට කොටසෙන් පොඩි කොටසක් ආවරණය කරගන්නේ නැතුව ඉතුරු කරගෙන තියෙනවා මේ අතේ තියෙන තහඩු පටියේ. හොඳට බලන්න. හරි දැන් අපි තහඩු පටිය සෙලෝ ටේප් වලින් ආවරණය කරගෙන ඉවරයි. දැන් ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ අපි අර ආවරණය කරගන්න නැතුව ඉතුරු කරගත්ත කොටස. ඒ කොටස තමයි අපේ අර යට අපි සවි කරලා තියෙන තින්තිටින් තහඩුවේ ඇතිල්ලීගෙන කැරගෙන්නේ කූඩුව කැරගෙනකොට. එතකොට ඔයාලට තේරෙනවා ඇති අපි එතනින් දීලා තියෙන කරන්ට් ලයින් එක කෙලින්ම අපේ මේ තහඩුව දිගේ උඩට එනවා. අනිත් ලයින් එක රිම් එකෙන් එනවා. දැන් අපි තහඩුව මේ ආකාරයට මේ බයිසිකල් රිම් එකේ ස්පෝක් අස්සෙන් දාලා සම්බන්ධ කරගන්නයි හදන්නේ. ඔයාලට පේනවා ඇති ස්පෝක් දෙකක් අස්සෙන් දාලා හොඳට හිර වෙන්න අපි සම්බන්ධ කරගන්නවා. අර තහඩුව යට තියෙන තින්තරින් තහඩුවේ හොඳට ගෑවෙන්න ඇතිලිලා කරගෙන විදියට ඔයාලට දැන් පේනවා ඇති මේ විදියට සම්බන්ධ කරගන්නවා. කිසිම අවස්ථාවකදී ඔයාලට දැන් පේනවා ඇති මේ අපි සෙලෝ ටේප් වලින් ආවරණය කරගත්ත තහඩු පටියත් බයිසිකල් රිම් එකේ ස්පෝකුත් මේ එකට ගෑවෙන්න බෑ. කිසිම අවස්ථාවකදී ගෑවුනොත් ෂෝට් වෙනවා අනිවාර්යෙන්. ඒ හින්දා ඒව වෙන්නේ නැති වෙන්න ඔයාලා වග බලා ගන්න. අපි දැන් අනිත් ලයින් එක වෙන්න මේ ස්පෝක් එක ගාව මෙතන සුද්ධ කරගෙන මල්ගට් ටිකක් තියෙනවා ඒක සුද්ධ කරගෙන අනිත් ලයින් එක එතනින් එළියට ගන්න වයර් එක එතන ගලගමු. මෙන්න මේ විදිහට සූර්ලා රේකඩ 16ක් තියනවා නම් වඩාත් හොඳයි. කොහොම හරි සූර්ලා මෙතන සුද්ධ කරගෙන අපි වයර් එකක් මෙතනට ගලගමු. එතකොට අපි අර සෙලෝ ටේප් වලින් ඔතාගත්ත තහඩුවෙන් එක ලයින් එක ගුඩ් අනිත් ලයින් එක මේ ස්පෝක් එකනොත් අපිට ගන්න පුළුවන්. ඒ වයර් දෙකට තමයි ගාවට අපේ ලයිට් එක බල්බ් එක අපි සම්බන්ධ කරන්නේ. හරි දැන් ඔයාලට පේනවා ඇති මේ විදිහට ස්පෝක් එකට අපි වයර් එක සම්බන්ධ කරලා තියෙනවා. මෙතන හොඳට සම්බන්ධ කරලා මේක සෙලෝ ටේප් එකක් හරි ගහලා ඔතා ගන්න. අපි දැන් මේ ගැට ගහගත්ත වයර් එකනොත් අර තහඩුවට අපි අලවගත්ත වයර් එකනොත් වයර් දෙකෙන් තමයි අපි කරන්ට් එක දැන් බල්බ් එකට දෙන්නේ. කියන්නේ කරන්ට් එක එළියට ගන්නේ.
දැන් පේනවා ඉතින් ඔයාලට මෙන්න මේ වයර් දෙක. මේ වයර් දෙකෙන් තමයි අපි බල්බ් එකට කරන්ට් එක දෙන්නේ. 230 දෙන්නත් පුළුවන්, 12 වෝල්ට් දෙන්නත් පුළුවන්. හැබැයි 230 දෙන එක ටිකක් භයානකයි. මොකද පොඩි ළමයි එහෙම ඇවිල්ලා ඇල්ලුවොත් මොකද අපි මේ එක ලයින් එකක් දිලා තියෙන මේ රිම් එකේ ඇක්සල් එකට. එතකොට මේ රිම් එක පුරාම කරන්ට් එක තියෙනවා. ඉඳා 12 වෝල්ට් නම් කිසිම අවුලක් නැහැ. ඇල්ලුවත් කරන්ට් එක වදින්නේ නැති නිසා. මේක 12 වෝල්ට් 230 දෙකම දෙන්න පුළුවන්. මම ඔයාලට කරන්ට් එක වර්ග දෙකම 230 12 වෝල්ට් දීලා පෙන්නනවා. හරි දැන් අපි 12 වෝල්ට් දීලා පෙන්නන්න දැන්නේ. මේ එන වයර් දෙකට අංගව තියෙන ට්‍රාන්ස්ෆෝමරයක් මේක සම්බන්ධ කරලා තියෙනවා මෙතනට. මේ වෙලාවේ හැටියට මට හොයාගන්න පුළුවන් උනේ මෙන්න මේ බල්බ් විතරයි 12 වෝල්ට් බල්බ් වලට මට හොයාගන්න පුළුවන් උනේ තියෙන තත්ත්වය හැටියට. ඔයාලා RGB LED වැල් හරි මොනවා හරි පාවිච්චි කරන්න. RGB LED එළිය හොඳයි, එළිය වැඩි. මෙන්න මේ වයර් දෙකට සපයාගත්ත බල්බ් එක සම්බන්ධ කරගන්න. ඔන්න අපි දැන් අපේ 12 වෝල්ට් බල්බ් ටික අපි සම්බන්ධ කරගත්තා. අර තහඩු පටියෙන් එන වයර් එකටත් අර ස්පෝක් වලින් අපි ගත්ත වයර් එකටත් දෙකට තමයි අපි දැන් සම්බන්ධ කරගෙන තියෙන්නේ. අපි 12 වෝල්ට් කරන්ට් එක දැන් දීලා තියෙනවා. වලට පේනවා කැරකෙන් කොට අතන අර තහඩු පටිය අර ටින් පියනේ ඇතිල්ලෙනකොට ලයිට් පත් වෙනවා. ඔයාලට ඔක නිවිපත් වෙන අදා ගන්නත් පුළුවන්. දැන් අපි කෙලින්ම 230ම දෙන්න දන්නේ මේකට දීලා පෙන්වන්න දන්නේ ඔයාලට. ඔයාලට පේන හැටි අතන ට්‍රාන්ස්ෆෝමර් එක මම අයින් කරලා කෙලින්ම 230 ලයින් එකටම සම්බන්ධ කරලා තියෙනවා. දැන් මම හදන්නේ මේකට බල්බ් එකක් සම්බන්ධ කරන්න. මෙන්න මේ 5 වෝල්ට් බල්බ් එක මේක සම්බන්ධ කරනවා. කලින් බල්බ් එක සම්බන්ධ කරපු විදිහටම අර වයර් දෙකටම තමයි අපි සම්බන්ධ කරන්නේ. ස්පෝක් එකෙන් එන වයර් එකටයි තහඩුවෙන් ගත්ත වයර් එකටයි. මෙන්න මේ විදිහට වයර් එකට සම්බන්ධ කරගන්න පුළුවන්. අර අපි බල්බ් එකේ හෝල්ඩරෙන් එන වයර් දෙක අර තෝරගත්ත වයර් දෙකට මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්න. මෙන්න මේ විදිහට අනිවාර්යයෙන්ම සෙලෝ ටේප් එකක් අරගෙන අපි අර ගැට ගහගත්ත වයර් වලට ගහගන්න. මොකද 230 අපි දෙන්න හදන්නේ 12 වෝල්ට් නෙවෙයි. ඒ නිසා අනිවාර්යෙන් සෙලෝ ටේප් ගහගන්න. මොකද රිම් එකේ වයර් ගෑවුනොත් රිම් එක පුරා කරන්ට් එක තියෙන නිසා ෂෝට් වෙන්න පුළුවන්. හරි දැන් අපි බල්බ් එක සම්බන්ධ කරගෙන ඉවරයි. දැන් ඔයාලට මේක අපි 230 දීලා පත්තු කරලා පෙන්නන්න දන්නේ. ඔන්න බලා ගන්න. අපි කලින් 12 වෝල්ට් දීලා අතින් කරගෙන පෙන්නුවේ මෙතන රිම් එකත් මෝටරේ සම්බන්ධ කරලා පෙන්නුවේ නෑ. ඒ 230 දෙන නිසා මට අතින් කරගන්න බෑ. ඒ නිසා මගේ මෝටරේ මම සම්බන්ධ කරනවා. මෙන්න මේ වයිපර් මෝටරේ මේ මෝටරේ මම තියලා මෙන්න මේ විදිහට දැන් මම මේ මෝටරේ සම්බන්ධ කරලා තියෙනවා. මම මේ මෝටරේට දීලා තියෙන පොඩි පවර් පැක් එකක් 12 වෝල්ට් පවර් පැක් එකක්. මෝටරේ මම 12 වෝල්ට් මෝටරයක් තියෙන්නේ වයිපර් මෝටරේ. හරි දැන් මම මේකට බෙල්ට් එක දාලා සම්බන්ධ කරගන්නවා. මෙන්න මේ විදිහට මම බෙල්ට් එක දාලා සම්බන්ධ කරගෙන ඉවරයි. ඔන්න අපි 230 කරන්ට් එක දැන් දෙන්න හදන්නේ. ඔක්කොම ලෑස්ති. දැන් මෙන්න මේ විදිහට ඔන්න මෝටරේ අපි මෝටරේට කරන්ට් එක දුන්නා. ඔන්න බල්බ් එකේ කරන්ට් එකක් දුන්නා 230. ඉතින් යාළුවනේ අපිට subscribe කරලා like ගත්තා. ඊළඟට වෙසක් කූඩුව හදලා ඔය රිම් එක උඩින් තියලා ගානට බර බැලන්ස් එක ගානට හදාන බැඳ ගන්න පුළුවන් ඕනම කෙනෙකුට. එතකොට ඔයාලා කරගෙන කූඩුව සූදානම් ඔක්කොම වැඩ ටික හරි. ඉතින් ඊළඟ වීඩියෝ එක හම්බෙමු. සියලු